good morning හැමෝටම උදේ පාන්දර අපි ගියා සන්රයිස් එක බලන්න දැන් වෙලාව 6 මාර විතර ඇති අපි පහමාට තමයි කන්දේ මුදුනටම නැග්ගේ පට්ට ලස්සනයි අපි ආයි දැන් පල්ලෙහාට වහිනවා මේ කැම්ප් එක තියෙන තැනට ලෝකෝරුමයක් වන සිංහරාජයේ සූරියකන්දේ කඩමුදුන ගමේ තියෙන සිංහරාජයේ කන්දක් උඩ තමයි අපි අද රැය ගත කරේ අපි ඇවිදලා බලමු තව ලස්සන තැන් තියෙනවා අපේ ගමේ පට්ට සීතලක් තියෙන්නේ මාර සීතලයි දැන් අපි උදේට කන්න මොන හරි හදා ගන්න ඕනි. ඉතින් ලෝකේ තියෙන ලස්සනම රටක්. මගේ කලින් වීඩියෝ බලලා ඇති ඔයාලා මාලදිවයිනේ එහෙම ඊට වැඩිය කොච්චර ලස්සනද අපේ රට. මාර ලස්සනක් තියෙන්නේ. සීතල දේශගුණේ ටක් ගාලා වෙනස් වෙනවා. පැයෙන් දෙකෙන් ඕනි දේශගුණයකට යන්න හැකි ඒ වගේ තියෙන රටක්
කෑම හදාගන්න හදන්නේ. අපි දැන් මෙතන කැම්පින් එක ගහපු තැන ඔක්කොම අස් කරලා ක්ලීන් කරලා දැන් යන්න හදන්නේ. දැන් අපි යනවා අපේ පල්ලෙහා තියෙන දියැලක්. ඒ දියැලට නාන්න යනවා. අපි ගිහිල්ලා බලමු දියැලට. සෙට් එක දැන් නාන්න යන්න හදන්නේ. දියැලට යම. අර චාට් කරගන්න දාමුද? ඈ චාට් කරමුද? මොකද? GoPro එක. ඈ චාට් කරන්න ඕනේ නෑ ඒක. ඈ? පූර්ණ නෑ ඒක විතර ඉන්න ඕන දාන්න.
පඩ උඩු ප්ලේස් එකට ආවා. මේක අඩි කීයද? අපි හාල් හොදන්න හදන්නේ. ගලියම වතුරට මම කරන්නේ කැමරේ ඉදලා වහමු මේක එනම ගනින්න
මේක අස්කල අපි සෙට් එක නෑවා උයලා නාලා දැන් ඉතින් කන්න තමයි හදන්නේ දවස් දෙකක් ගමනකින් පස්සේ අපි සමුගන්න හදන්නේ තවත් අපේ ගමේ තව මෙහි තියෙන ලස්සන තැන් වලට මම අරන් එන්නම් මතක ඇතුව මේ වගේ තැන් වලට ආවහම පිරිසුදු කරන්න ඕනි ලස්සනට ඒ වගේ ආපු විදිහටම කොළ කෑල්ලක්වත් මොකක්වත් නැතුව පිරිසුදු කරලා යන්න ඕනි ඒ වගේම මතක ඇතුව මගේ channel එක subscribe කරන්න share කරන්න තව කෙනෙක්ට බලන්න එහෙනම් අද ගල්දොලේ ඉඳලා අපි සමු ගන්නවා යමු